to my channel. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ ගොඩක් වැදගත් පාඩමක්. ඒක තමයි එදිනදා ජීවිතේදී ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන කෙනෙක්ට. ඒ කියන්නේ ඉංග්‍රීසි මුල ඉඳලම ඉගෙන ගන්න ඕනේ කෙනෙක් වෙනුවෙන් මම හිතුවා වීඩියෝ සීරීස් එකක් කරන්න ඕනේ කියලා. මේ වීඩියෝ සීරීස් එකේදී මම කරන්නේ tenses ඔක්කොම ටික ඔයගොල්ලන්ට කියලා දෙන එක. tenses ගත්තාම අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් active voice. ඒ කියන්නේ කර්තෘකාරක, අනිත් එක passive voice. ඒ කියන්නේ කර්මකාරක. ඉතින් මේ active voice එහෙම නැත්නම් කර්තෘකාරක යටතේ අපි tenses 12ක් ඉගෙන ගන්නවා. passive voice එහෙම නැත්නම් කර්මකාරක යටතේ අපි tenses 8ක් ඉගෙන ගන්නවා. ඉතින් මුලින්ම අපි active voice පැත්තට යමු වෙමු. ඉතින් මේ active voice ගත්තහම අපිට පළමුවෙන්ම ඉගෙන ගන්න තියෙන tense එක තමයි simple present tense. ඒ කියන්නේ සරල වර්තමාන කාලය. අපි මේ සරල වර්තමාන කාලේ පාවිච්චි කරන්නේ අපි එදිනෙදා පුරුද්දක් වශයෙන් කරන ක්‍රියාවක් එහෙම නැත්නම් දිනපතා අපි කරන ක්‍රියාවක් ගැන කතා කරන්න ඕනේ වුණාම. එහෙම නැත්නම් අපි පුරුද්දක් වශයෙන් මොන හරි දෙයක් කරන්නේ නැහැ. එහෙම නැත්නම් අපි දිනපතා මොන හරි දෙයක් කරන්නේ නැහැ කියලා කියන්න ඕන නම් අපි මේ simple present tense පාවිච්චි කරනවා. ඉතින් මේ simple present tense භාවිතා කරද්දී අපි ඒකට පාවිච්චි කරන structure එක තමයි subject. ඒ කියන්නේ අපි මුලින්ම වාක්‍යයක් කියද්දී අපි ඒ වාක්‍යයේ ක්‍රියාව කරන පුද්ගලයා එහෙම නැත්නම් අපි කියනවා යාට කර්තෘ කියලා. මේ කර්තෘව කියන්න ඕනේ. ඊළඟට අපි අනිවාර්යයෙන්ම ඒ වාක්‍යයේ තියෙන ක්‍රියාව කියන්න ඕනේ. ක්‍රියාව ඒ කියන්නේ verb එක කියන්න ඕනේ. verb එකෙන් පස්සේ අපි අනිවාර්යයෙන්ම object එක එහෙම නැත්නම් අපි කියනවා the rest කියලා ඉතිරිය කියන්න ඕනේ. ඉතින් අපි බලමු උදාහරණයක්. මම පොතක් කියවනවා. මම අපි මුලින්ම ගන්නකොට මේ ක්‍රියාව කරන කෙනා කවුද? මේ ක්‍රියාව කරන කෙනා මම. එහෙනම් මම කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කියනවා I කියලා. දෙවෙනියට අපි කියන්න ඕනේ වාක්‍යයේ ක්‍රියාව. ක්‍රියාව කියන්නේ කරන දේ. මොකද්ද? කියවනවා. කියවනවට අපි කියනවා read කියලා. ඊළඟට අපි බලන්න ඕනේ object එක. මොකද්ද කියවන්නේ? පොතක්. අපි පොතක් කියන්න a book කියලා භාවිතා කරනවා. මම පොතක් කියවනවා. I read a book. මෙහිදී මතක තියාගන්න ඕනේ වැදගත් කාරණයක් තියෙනවා. ඒක තමයි අපි යම්කිසි පුද්ගලයෙක් ක්‍රියාවක් කරනවා කියලා කියද්දී මේ ක්‍රියාව කරන පුද්ගලයා ඒක වචන නම් අපි කියන singular නම්. එහෙම නැත්නම් එක් පුද්ගලයෙක් නම් අපි අනිවාර්යෙන් ක්‍රියාපදයට ඒක වචන කරන්න ඕනේ. ඒ කියන්නේ ක්‍රියාපදයේ අගට අපි s කියන sound එක එකතු කරන්න ඕනේ. හැබැයි කර්තෘ බහුවචන නම් ඒ කියන්නේ ක්‍රියාව කරන පුද්ගලයා බහුවචනයක් නම් අපි ක්‍රියාපදයට බහුවචනයෙන්ම තියන්න ඕනේ. ඒ කියන්නේ ක්‍රියාපදයට සාමාන්‍යයෙන් තියෙන ස්වරූපයේ බහුවචනයක්මයි. ඒ නිසා ක්‍රියාපදයට කිසිදු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. හොඳයි. මම මුලින් කියවනේ මම පොතක් කියවනවා කියද්දී I read a book කියලා. ඉතින් මෙහිදී I කියන කෙනා ඒක වචනයි. නමුත් මම එතන s sound එක ක්‍රියාපදයට එකතු කරේ නැහැ. ඒකට හේතුව තමයි ඉංග්‍රීසි භාෂාවේ I සහ you කියන වචන දෙකම අපි හඳුන්වන්නේ බහුවචන විදිහට. සිංහල භාෂාවේ ඒවා ඒක වචන වුණාට ඉංග්‍රීසි භාෂාවේදී ඒවා බහුවචනයි. ඒ නිසා අර මම කලින් කිව්ව නීතිය බහුවචනයක් කර්තෘ ලෙස යෙදෙන විට අපි ක්‍රියාවත් බහුවචනෙන්ම තියන්න ඕනේ කියන නීතිය තමයි එතනදී මම පිළිපැදලා දෙන්නේ. හැබැයි අම්මා පොතක් කියවනවා කිව්වොත් අම්මා කියන්නේ ඒක වචනයක්. එහෙනම් mother කියවනවට අපි read කියනවා. අපි ඒ sound එකක් එකතු කරන්න ඕනේ ක්‍රියාවට. මොකද අම්මා ඒක වචනයි. එහෙනම් mother reads වෙන්න ඕනේ. mother reads a book වෙන්න ඕනේ. ඉතින් මේ ගැන තවදුරටත් කතා කරොත් I, we, you, they, children, elephants වගේ ඕනම බහුවචන නාම පදයක් එක්කන් එහෙම නැත්නම් සර්වනාම පදයක් එක්කන් අපි භාවිතා කරන්න ඕනේ බහුවචන ක්‍රියාපදයක්. ඒ වගේම තමයි he, she, it, Kamal, the child, the elephant වගේ ඕනම ඒක වචන නාම පදයක් එහෙම නැත්නම් සර්වනාම පදයක් එක්කන් අපි භාවිතා කරන්න ඕනේ ඒක වචන ක්‍රියාපදයක්. ඒකයි මෙතනදී බහුවචන වෙද්දී ක්‍රියාපදේ eat ලෙසත් ඒක වචන එක්කන් භාවිතා කරන විට ක්‍රියාපදේ eats ලෙසත් අපි භාවිතා කරන්නේ.
දැන් අපි දන්නවා අපි මොකක් හරි පුරුද්දක් විදිහට දෙයක් කරනවා එහෙම නැත්නම් දිනපතා දෙයක් කරනවා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. දැන් අපි කාගෙන් හරි යම්කිසි දෙයක් පුරුද්දක් විදිහට මොන හරි කරනවද? එහෙම නැත්නම් දිනපතා මොන හරි කරනවද කියලා ප්‍රශ්නයක් අහන්නේ කොහොමද කියලා තමයි බලන්න යන්නේ. මෙහිදී අපි ප්‍රශ්නය අහන්නේ කතෘ. ඒ කියන්නේ අපි ප්‍රශ්නය අහන කෙනා බහුවචන පුද්ගලයෙක් නම් ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඒ කෙනා මම ඔබ අපි ඔවුන් එහෙම නැත්නම් වෙනත් බහුවචන නාම පදයක් වෙන්න පුළුවන්. අන්න එහෙම අවස්ථාවලදී අපි මුලින්ම do කියන පදය මුලට දාන්න ඕනේ. ඊට පස්සේ අපි කතෘව යොදලා කතෘගෙන් පස්සේ ක්‍රියාව යොදලා ක්‍රියාවෙන් පස්සේ කර්මය යොදන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයා බත් කනවද කියලා මට කෙනෙක්ගෙන් අහන්න ඕනේ. එතකොට මම මුලින්ම do කියන පදේ තමයි ගන්නෙ මුලට. මොකද ඔයා කියන්නේ බහුවචනයක් කියලා මම මුලින්ම කිව්වා. එතකොට කතෘගෙන් පස්සේ අපි ක්‍රියාව යොදනවා ක්‍රියාවෙන් පස්සේ අපි කර්මය යොදනවා do you eat rice ඔයා බත් කනවද ඊළඟට අපි ප්‍රශ්නය අහන පුද්ගලයා එක්කෙනෙක් නම් ඒක වචනයක් නම් සිංගියුලර් නම් අපි අනිවාර්යයෙන්ම මුලට යොදන්නේ does කියන පදය. ඉතින් මේ does යොදලා අපි සුපුරුදු විදිහට subject එක verb එක object එක යොදනවා. මෙහිදී අපි හොඳට හිතේ තියාගන්න ඕනේ දෙයක් තමයි මෙහිදී verb එකට කතෘ ඒක වචන වුණා කියලා verb එකට කොහෙත්ම s sound එකක් එකතු වෙන්නේ නැහැ. මොකද does කියන පදයේ S කියන සවුන්ඩ් එක එකතු වෙලා එතන ඒක වචන බවක් පෙන්නලා තියෙනවා. ඒ නිසා අපි ආයේ ක්‍රියාපදයට S එකතු කරන්න යන්නේ නෑ. ඉතින් බලන්නකො මේ උදාහරණෙදියා මට අහන්න ඕනේ කමල් බත් කනවද කියලා. ඉතින් කමල් ඒක වචන නිසා මම does කියන පදය මුලට අරන් තියෙනවා. ඊට පස්සේ බලන්න මම eat කියන අපේ ක්‍රියාපදයට S සවුන්ඩ් එකක් එකතු කරලා නෑ. මොකද S සවුන්ඩ් එකක් එකතු කරන්නේ අපේ do කියන පදයට එක්කන්. ඉතින් do වලට s sound එක එකතු වෙලා does බවට පත් වෙලා ඒක වචන බවක් පෙන්නලා තියෙන නිසා අපි ආයේ ක්‍රියාපදයට s එකතු කරලා ඒක වචනයි කියලා පෙන්වන්න යන්නේ නැහැ. ඒ නිසායි කමල් බත් කනවද කියන ප්‍රශ්නය does කමල් eat rice විදිහට අපි හදාගන්නේ. වර්තමාන කාලයේ භාවිතා කරන විට අපිට මොකක් හරි දෙයක් පුරුද්දක් විදියට කරන්නේ නැහැ කියලා කියන්න සිද්ධ වෙනවා. ඉතින් අපි මොකක් හරි දෙයක් පුරුද්දක් විදියට කරන්නේ නැහැ කියලා කියන විට අපි කතෘ බහුවචන නම් ඒ කියන කතෘ බහුවචන නම් අනිවාර්යයෙන්ම අපි නෑ කියන පාවිච්චි කරන්නේ don't එහෙම නැත්නම් do not කියන පදය. හැබැයි අපි මොකක් හරි දෙයක් පුරුද්දක් විදිහට කරන්නේ නැහැ කියද්දී කතෘ ඒක වචනයි නම් අපි does not එහෙම නැත්නම් doesn't කියන පදය තමයි භාවිතා කරන්නේ. බලන්න මට කියන්න ඕනේ මම බත් කන්නේ නැහැ කියලා. ඉතින් මුලින්ම මම කියන්න ඕනේ subject එක. subject එක තමයි මම කියන්නේ බහුවචනයක්. ඒ නිසා අපි මම එක්කම් භාවිතා කරන්නේ don't එහෙම නැත්නම් do not. ඊළඟට අපි verb එක කියන්න ඕනේ eat. verb එකෙන් පස්සේ අපි සුපුරුදු පරිදි object එක rice භාවිතා කරනවා. I don't eat rice. මම බත් කන්නේ නැහැ. හැබැයි බලන්න මේ දෙවෙනි උදාහරණයේදී කමල් බත් කන්නේ නැහැ. ඉතින් කමල් කියන්නේ ඒක වචනයක්. එතකොට කමල් එක්කන් අපි භාවිතා කරන්න ඕනේ නෑ කියන්න doesn't එහෙම නැත්නම් does not කියන පදය. කමල් බත් කන්නේ නැහැ කියද්දී සුපුරුදු පරිදි අපි subject එක පාවිච්චි කරලා subject එක ඒක වචන නිසා අපි නෑ කියන doesn't පාවිච්චි කරලා තමයි verb එකයි object එකයි දාන්නේ. කමල් doesn't eat rice. කමල් බත් කන්නේ නැහැ. මේ සරල වර්තමාන කාලය තුර පුරුද්දක් විදිහට එහෙම නැත්නම් දිනපතා දෙයක් කරනවා. දිනපතා දෙයක් කරනවද? එහෙම නැත්නම් දිනපතා දෙයක් කරන්නේ නැහැ කියලා කියන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. ඒ වගේම අපි ඉගෙන ගන්න ඕනේ තවත් වැදගත් දෙයක් තමයි මොකක් හරි දෙයක් පුරුද්දක් විදිහට කරන්නේ නැද්ද කියලා ප්‍රශ්නයක් කොහොමද මේ සරල වර්තමාන කාලය තුල අහන්නේ කියලා. මේකෙදි අපි පාවිච්චි කරන ස්ට්‍රක්චර් එක තමයි plural නම් ඒ කියන්නේ අපි ප්‍රශ්නය නැද්ද කියලා අහන පුද්ගලයා කතෘ බහුවචනයක් නම් අපි අනිවාර්යයෙන්ම මුලට don't තමයි භාවිතා කරන්න ඕනේ නැද්ද කියලා අහන්න. හැබැයි හොඳට මතක තියාගන්න negative form එකකින් ඒ කියන්නේ නැත යන අර්ථයෙන් ප්‍රශ්නයක් අහන විට අපිට do not කියලා මේක
දිගු ස්වරූපයෙන් භාවිතා කරන්න බෑ. අපි අනිවාර්යයෙන්ම don't කියන short form එක තමයි මෙහිදී භාවිතා කරන්න ඕනේ. ඒ වගේම does not කියලා අපිට භාවිතා කරන්න බෑ. doesn't කියන short form එක තමයි අපි භාවිතා කරන්න ඕනේ. ඒක නීතියක්. ඉතින් මෙහිදී අපේ කර්තෘ බහුවචන නම් අපි නැද්ද කියන don't මුලට දාලා සුපුරුදු පරිදි subject verb object කියන්න ඕනේ. ඔයා බත් කන්නේ නැද්ද කියලා මට කියන්න ඕනේ වුණාම බලන්න ඕනේ මේ වාක්‍යයේ කර්තෘ ඒකවචනද බහුවචනද කියලා. ඔයා කියන්නේ බහුවචනයක් කියලා ඉංග්‍රීසි භාෂාවේ මම කිව්වා. ඉතින් ඒ නිසා අපි අනිවාර්යයෙන්ම don't තමයි මුලට ගන්න ඕනේ. Don't you eat rice? ඔයා බත් කන්නේ නැද්ද? ඊළඟට මට අහන්න ඕනේ කමල් බත් කන්නේ නැද්ද කියලා. කමල් කියන්නේ ඒක වචනයක්. ඉතින් ඒක වචන එක්කන් අපි අනිවාර්යයෙන්ම මුලට භාවිතා කරන්නේ නැද්ද කියලා අහන්න doesn't. ඒ නිසා මම මෙහිදී doesn't කමල් eat rice කියලා අහලා තියෙනවා. ඉතින් බලන්න මේකෙදි මම අය eat කියන අපේ ක්‍රියාපදයට s sound එක එකතු කරලා නැහැ. මොකද does කියන පදය තුල s sound එක පෙන්නලා තියෙන නිසා මෙහිදී කර්තෘ ඒකවචන බවක් පෙන්නලා තියෙනවා. ඉතින් ආයෙම අපි ක්‍රියාපදයෙන් කර්තෘ ඒකවචනයි කියලා පෙන්වන්න යන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ මගේ මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා මේ වීඩියෝස් ඉගෙන ගන්න කැමති කට්ටියට ඔයගොල්ලන්ට පුළුවන් මගේ මේ channel එක subscribe කරලා මමත් එක්ක දිගටම රැඳී සිටින්න. Have a great day.